ආයුබෝවන් දුවේ පුතේ අද දවසේ අපි ඔබත් සමග සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔබගේ 13 ශ්‍රේණියේ පළවෙනි මාතෘකාව. නිපුණතා අංක 12 පුද්ගලයන්ගේ හා සංවිධානවල පරමාර්ථ හා අරමුණු ඉටු කර ගැනීම සඳහා කළමනාකරණයේ අවශ්‍යතාව පෙන්වා දෙයි. අද අපි කතා කරන්නේ ඊටාම වැදගත් මාතෘකාවක්. ඔබට මට ව්‍යාපාරිකයන්ට මේ හැමෝටම වැදගත් වෙන මාතෘකාවක් තමයි කළමනාකරණය කියන්නේ. ඒ නිසා අපි බලමු අද දවසේ මොනවද අපි මේ පාඩම තුලින් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම මේ පාඩම අවසානයේදී ඔබට මොනවද දැනගන්න පුළුවන් විෂය කරුණු කියන එක. කළමනාකරණයේ අවශ්‍යතාව හා වැදගත්කම. කළමනාකරුවෙක් කියන්නේ කවුද? ඒ වගේම කළමනාකරුවෝ විවිධ භූමිකාවල කටයුතු කරනවා. එම භූමිකා සම්බන්ධයෙන්ොත් ඔබට දැනගන්න පුළුවන්. ඒ වගේම මේ කළමනාකරුවෝ විවිධ මට්ටම්වල ඉන්නවා සහ උන්ට විවිධ කුසලතා අවශ්‍ය වෙනවා. ඒ සම්බන්ධයෙන්ොත් ඔබට අද දවසේ සාකච්ඡා කරනවා. ඒ වගේම කළමනාකරණය කියන්නේ ක්‍රියාවලියක්. එම ක්‍රියාවලිය සහ කළමනාකරණයේදී වැදගත්ම වන සංකල්පයක් තමයි තීරණ ගැනීම. ඉතින් මේ තීරණ ගැනීම සම්බන්ධයෙන්ොත් අද දවසේ ඔබත් සමග සාකච්ඡා කරනවා. ඒ වගේම කළමනාකරණ ක්‍රියාවලියේ කාර්යයන් සැලසුම්කරණය, සංවිධානකරණය, මෙහෙයවීම සහ පාලනය යන කාර්යයන් විස්තරාත්මකව අපි සාකච්ඡා කරනවා. ඉතින් මම හිතනවා ඔබ අද දවසේ මේ කාල සීමාව මේ වැඩසටහනට සම්බන්ධ වෙලා හිටියොත් ඔබට මේ කළමනාකරණය කියන ඔබේ 12 වෙනි නිපුණතාව ආවරණය කරගන්න පුළුවන් වෙයි කියලා. අපි බලමු දරුවනේ මුලින්ම මේ කළමනාකරණය සම්බන්ධ නිර්වචන කිහිපයක්. කළමනාකරණය සම්බන්ධයෙන් විවිධ පුද්ගලයන් විවිධ පාර්ශ්ව විවිධ ආකාරයෙන් විවිධ පැතිවලින් මේ නිර්වචන ඉදිරිපත් කරලා තියෙනවා. ඒ වගේ ඉදිරිපත් කරලා තියෙන නිර්වචන කිහිපයක් තමයි ඔබට තිරේ දිස් වෙන්නේ. එකක් තමයි අන් අය සමග සහ අන් අය ලවා වැඩ කරවා ගැනීමේ කලාව කළමනාකරණය වේ. මේරි පාක පොලට් ඉදිරිපත් කරපු නිර්වචනය. ඒ වගේම ආයතනයක ප්‍රකාශිත පරමාර්ථ ඉටු කර ගැනීම සඳහා එම ආයතනයේ ඇති මානව හා භෞතික සම්පත් සැලසුම් කිරීම, සංවිධානය කිරීම, මෙහෙයවීම හා පාලනය යන කාර්ය ඇතුළත් ක්‍රියාවලිය කළමනාකරණය වේ. ජේම්ස් ඒ ස්ටෝනර්, ෆ්‍රීමන් සහ ගිල්බර්ට් ඉදිරිපත් කරපු නිර්වචනය තමයි එම නිර්වචනය. ඒ වගේම තවත් නිර්වචනයක් තමයි වෙනස් වෙමින් පවත්නා පරිසරයක් තුල සම්පත් කාර්යක්ෂමතාවෙන් යුතුව යොදා ගනිමින් ආයතනික පරමාර්ථ ළඟා කර ගැනීම සඳහා අන් අය ලවා කාර්ය කරවා ගැනීමත් අන් අය සමග කාර්ය කිරීමත් කළමනාකරණය වේ. රොබර්ට් ක්‍රීට්නර්. දැන් ඔබට පැහැදිලි විවිධ පාර්ශ්ව විවිධ ආකාරයෙන් මේ කළමනාකරණය සම්බන්ධයෙන් නිර්වචන ඉදිරිපත් කරලා තියෙනවා. ඉතින් මේ නිර්වචන සියල්ලම අපි සැලකිල්ලට අරගෙන කළමනාකරණය හඳුන්වන්න මේ සියලු නිර්වචනවල ඇතුළත් වැදගත් කරුණුත් එකතු කරගෙන අර්ථකථනයක් අපි මේ ආකාරයට ගොඩනගමු. කළමනාකරණය යනු ගතික ව්‍යාපාර පරිසරය තුල සංවිධානයක ප්‍රකාශිත පරමාර්ථ හා අරමුණු සඵලදායීව ඉටු කර ගැනීම සඳහා සංවිධානයේ සතු සම්පත් කාර්යක්ෂමතාවෙන් යුතුව සැලසුම්කරණය, සංවිධානකරණය, මෙහෙයවීම හා පාලනය යන කාර්ය ඇතුළත් ඵලදායී ක්‍රියාවලියකි. මෙම අර්ථකථනය තුළ කළමනාකරණය යනු කුමක්ද කියන එක හඳුනා ගන්න වැදගත් සංකල්ප රාශියක් අන්තර්ගත වෙනවා. කළමනාකරණයේදී ඊටාම වැදගත් වෙන මෙම සංකල්ප පිළිබඳව අපි මුලින්ම හඳුනා ගැනීම අවශ්‍ය වෙනවා. එසේනම් දරුවනේ මේ අර්ථකථන සහ නිර්වචන තුල ඇතුළත් වුණා දැක්ම,
මෙහෙවර, පරමාර්ථ හා අරමුණු සම්බන්ධයෙන්. එසේනම් අපි බලමු මොනවද මේ වගේ තේරුම කියන එක. මුලින්ම අපි බලමු දැක්ම. දැක්මට අපි දෘෂ්ටිය කියන වචනේ පාවිච්චි කරනවා. ඒ වගේම දූරදර්ශනය කියන වචනේත් අපි පාවිච්චි කරනවා. ඉංග්‍රීසියෙන් නම් අපි විෂන් කියන එක කියනවා. එහෙනම් දැක්ම කියන්නේ සමස්ත ආයතනය සඳහාම මඟ පෙන්වන ආයතනයේ මේ සමස්ත කාර්යභාරය සම්පින්නණය කරලා දක්වන ප්‍රකාශයක්. මේ ප්‍රකාශයට නිදසුනක් අපි බලමු මොකක්ද කියන එක. ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ දැක්ම අධ්‍යාපනයේ ජීවිත සෞභාග්‍යවත් කිරීම. ඒ ආයතනයේ දැක්ම වෙන්නේ එහෙනම් අධ්‍යාපනයෙන් ජීවිත සෞභාග්‍යවත් කිරීම. ඔබට පැහැදිලි එහෙනම් දැක්ම කියන්නේ ඒ ආයතනයට මඟ පෙන්වන සම්පින්ඩණය කරලා දක්වන කාර්යභාරය ප්‍රකාශයක් බව. ඒ වගේම මෙහෙවර ප්‍රකාශය එසේත් නැත්නම් අපි කියනවා නිෂ්ඨාව කියලා. ඉංග්‍රීසියෙන් නම් අපි කියනවා විෂන් කියන එක. මේ මෙහෙවරින් කරන්නේ දැක්ම තවදුරටත් පුළුල් ලෙස විස්තර කිරීම. සංවිධානයේ කටයුතු කරන පුද්ගලයන්ට මඟ පෙන්වීමක් තමයි මේ මෙහෙවර ප්‍රකාශයක් තුලින් සිදුවෙන්නේ. මෙහෙවර ප්‍රකාශයෙන් තමන්ගේ ආයතනය අනිකුත් ආයතන වලින් වෙන් කරලා හඳුනා ගන්න පුළුවන් විශේෂත්වයන් මොනවද කියන එකත් විස්තර කරලා තියෙනවා. එහෙනම් දැක්ම තවදුරටත් විස්තර කිරීමක් මේ මෙහෙවර ප්‍රකාශය තුලින් සිදු වෙනවා. එසේනම් ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ මෙහෙවර ප්‍රකාශය ඔබට දැක ගන්න පුළුවන් අපගේ සංස්කෘතික උරුමයෙන් හා ඥානයෙන් ප්‍රබෝධයට පත්වෙමින් අධ්‍යාපනයේ ඇසුරින් තිරසර අනාගතයක් උදෙසා ගෝලීයව සාර්ථක පුරවැසියන් නිර්මාණය කිරීම. අර දැක්ම කරා ළඟා වෙන්නේ කොහොමද කියන එක මේ මෙහෙවර ප්‍රකාශය තුලින් විස්තරාත්මකව පැහැදිලි කරලා තියෙනවා. එසේනම් දැක්ම තවදුරටත් විස්තර කිරීමක් තමයි මෙහෙවර ප්‍රකාශය තුලින් සිදු වෙන්නේ. ඒ වගේම කළමනාකරණයේදී වැදගත් වන තවත් සංකල්ප දෙකක් තමයි පරමාර්ථ සහ අරමුණු කියලා කියන්නේ. පරමාර්ථ නැත්නම් ඇත්තටම කළමනාකරණයක් නැහැ. පරමාර්ථ ළඟා කර ගැනීම සඳහා තමයි කළමනාකරණය අවශ්‍ය වෙන්නේ. එසේනම් පරමාර්ථයක් කියලා කියන්නේ සංවිධානයක් දිගු කාලයකදී අනාගතයේදී සාක්ෂාත් කර ගැනීමට බලාපොරොත්තු වෙන අපේක්ෂාවක්. මේකට කාල සීමාවක් නැහැ. කවදා වෙනවද කොහොම වෙනවද කියලා නිශ්චිත නැහැ. නමුත් කවදා හෝ අපේක්ෂා කරන බලාපොරොත්තු තමයි පරමාර්ථයක් කියන එකෙන් අදහස් කරන්නේ. නිදසුනක් ගත්තොත් අපි ව්‍යාපාර ආයතනයක පරමාර්ථයක් විදියට ප්‍රදේශයේ ඉහළම ලාභ උපයන ආයතනයේ බවට පත්වීම. ඒක එයාගේ දිගු කාලයකදී බලාපොරොත්තු වෙන අපේක්ෂාවක්. එසේනම් පරමාර්ථයක් යන කුමක්ද කියන එක ඔබට හඳුනා ගන්න පුළුවන් වෙයි. ඒ වගේම අරමුණක් කියලා කියන්නේ සංවිධානයක් කෙටි කාලයක් තුල සාක්ෂාත් කර ගැනීමට බලාපොරොත්තු වෙන අපේක්ෂාවන්. දිගු කාලීන අපේක්ෂාවන් පරමාර්ථ කිව්වා, කෙටි කාලීන අපේක්ෂාවන් අරමුණු කියලා කියනවා. මේ අරමුණක් අපිට සුවිශේෂීව දක්වන්න පුළුවන්. අපි කියනවා අරමුණක ගුණාංග ස්මාර්ට් කියලා. ඒ කියන්නේ ස්පෙસિෆික්. ඒ කියන්නේ අරමුණක් සුවිශේෂී, නිශ්චිතයි. ඒක වෙනස් වෙන්නේ නැහැ කියන එක. ඒ වගේම මෙෂරබල්, මනින්න පුළුවන්. සිදු වුණාද නැද්ද කියන එක මනලා බලන්න පුළුවන්. ඒ වගේම ඇචීවබල්, ළඟා කරගන්න පුළුවන් මේ දේවල්. ඒ වගේම යථාර්ථවාදී, ඇත්ත, මේ වගේ ඇත්ත දේවල්. ඒ වගේම ටයිම් බවුන්ඩඩ්, නිශ්චිත කාල සීමාවක් දක්වලා තියෙනවා මේ අරමුණු සාක්ෂාත් කර ගැනීමට. ඒ අනුව අරමුණක් අපි සුවිශේෂී ගුණාංග රාශියකින් සමන්විත වෙනවා. ඔබට එය මතක තබා ගන්න පුළුවන් ස්මාර්ට් කියන වචනේ. අපි නිදසුනක් බලමු මේ අරමුණකට. 2021 වර්ෂයේදී විකුණුම් 120කින් වර්ධනය කර ගැනීම. එසේනම් නිශ්චිතයි විකුණුම් වර්ධනය කර ගැනීම ප්‍රමාණයක් තියෙනවා 120කින්,
ළඟා වුණාද නැද්ද කියන එක මැනලා බලන්න පුළුවන්. ඒ වගේම නිශ්චිත කාල සීමාවක් තියෙනවා 2021 දී. එසේනම් අරමුණක් ඔබට හඳුනා ගන්න පුළුවන් මෙන්න මේ ස්මාර්ට් නැත්නම් මෙන්න මේ කියන ලක්ෂණ වලින්. ඒ අනුව ඔබට දැක්ම, මෙහෙවර, පරමාර්ථ, අරමුණු කියන සංකල්ප පිළිබඳව අවබෝධය ලැබෙන්න ඇති. ඒ වගේම කළමනාකරණයේදී ඊටාම වැදගත් වන සංකල්ප දෙකක් තමයි සඵලදායකත්වය සහ කාර්යක්ෂමතාවය කියලා කියන්නේ. සඵලදායකත්වය කියන එකෙන් අදහස් කරන්නේ මේ බලාපොරොත්තු වන අරමුණු නිවරදිව ළඟා කරගන්නේ කෙසේද කියන එකයි. එසේත් නැත්නම් අපි මෙයට කියනවා නිවැරදි දෙය කිරීම කියලා. doing right things. ඒ වගේම කාර්යක්ෂමතාවය. කාර්යක්ෂමතාවය කියන එකෙන් අදහස් කරන්නේ මේ අපේක්ෂිත අරමුණු ඉටු කර ගැනීමේදී අවම සම්පත් ප්‍රමාණයක් භාවිත කරලා ඉහළ නැත්නම් උපරිම නිමවුමක් ලබා ගැනීම කෙරෙහි තමයි යොමු විය යුත්තේ. එයා අපි කියනවා doing things right නැත්නම් කළ යුතු කාර්ය නිවැරදිව කිරීම. කළමනාකරණයේදී සඵලදායකත්වය මෙන්ම කාර්යක්ෂමතාවයත් ඊටාම වැදගත් වෙනවා. සඵලදායකත්වයකින් තොර කාර්යක්ෂමතාවයකින් හෝ කාර්යක්ෂමතාවයකින් තොර සඵලදායකත්වයකින් වැදගත්කමක් නැහැ. ඒ නිසා මෙම සංකල්ප දෙකම කළමනාකරණයේදී තිබිය යුතු වෙනවා. කළමනාකරණයක් අවශ්‍ය වෙන්නේ එසේනම් සම්පත් කාර්යක්ෂම පාවිච්චි කරලා අරමුණු සඵලදායීව ඉටු කර ගැනීම සඳහා. එසේනම් දරුවනේ ඔබට එහෙනම් පැහැදිලි වෙනවා ඇති මේ කළමනාකරණයේ පදනම් වෙලා තියෙන මූලික සංකල්ප කීපයක් පිළිබඳව. අපි බලමු ආයතනයකට කළමනාකරණය වැදගත් වෙන්නේ කොහොමද කියලා. මම මුලින්ම කිව්වා මේ කළමනාකරණය කියන විශේෂීත්‍රය අපි හැමෝටම ඊටාම වැදගත් වෙනවා. පුද්ගලයෝ හැටියට අපිටත් ව්‍යාපාර ආයතන වලටත් කළමනාකරණය ඊටාම වැදගත් වෙනවා. ආයතනයක පරමාර්ථ හා අරමුණු සාර්ථකව ළඟා කරගන්න පුළුවන් වෙන්නේ කළමනාකරණයක් තිබුණොත්. කළමනාකරණය නිසා ව්‍යාපාරයක සම්පත් සඵලදායීව හා කාර්යක්ෂමව පාවිච්චි කිරීමට හැකියාව ලැබෙනවා. ඔබ දන්නවා සම්පත්වල ස්වභාවය සීමිතයි. එම නිසා මෙම සීමිත සම්පත් පාවිච්චි කරලා පරමාර්ථ අරමුණු ළඟා කර ගැනීමට නම් කළමනාකරණය ඊටාම වැදගත් වෙනවා. ඒ වගේම ගතික ව්‍යාපාර පරිසරයට සාර්ථකව ප්‍රතිචාර දක්වන්න පුළුවන් වෙන්නේ මේ කළමනාකරණය නිසා. ගතික පරිසරය කියලා කියන්නේ නිතර වෙනස් වීම වලට වාචනය වන පරිසරය. ඉතින් මේ පරිසරයේ වෙනස් වීම වලට අනුව ගැළපීමට හැකි වෙන්නේ කළමනාකරණයක් තිබුණොත්. ඒ වගේම තමයි තරඟකාරීත්වයට සාර්ථකව මුහුණ දීමෙන් ව්‍යාපාරයේ දිගු කාලීන පැවැත්ම තහවුරු කර ගන්න පුළුවන්. ව්‍යාපාර වර්තමානයේ පවතින්නේ දැඩි තරඟකාරී පරිසරයක. ඉතින් මේ තරඟකාරීත්වයට මුහුණ දෙන්න නම් කළමනාකරණය ශක්තිමත් වෙන්න ඕනේ. එහෙම වුණොත් තමයි ව්‍යාපාරයට හොඳ පැවැත්මක් තියෙන්නේ. ඒ වගේම තමයි ව්‍යාපාර පුළුල් වෙන්න ඒ වගේ කටයුතු සංකීර්ණ වෙනවා. ඉතින් මේ කටයුතු සංකීර්ණ තත්වයට පත් වෙනකොට කළමනාකරණය සිදු වුණේ නැත්නම් ඒ ව්‍යාපාර අසාර්ථක වෙන්න පුළුවන්. ඒ නිසා මේ සංකීර්ණ ව්‍යාපාරවලට තමන්ගේ කටයුතු සාර්ථකව කරගෙන යන්න කළමනාකරණය අවශ්‍ය වෙනවා. ඒ වගේම ඔබ දන්නවා ව්‍යාපාර කෙරෙහි උනන්දුවක් දක්වන විවිධ පාර්ශ්ව ඉන්නවා. මේ හැම පාර්ශ්වයක්ම ව්‍යාපාර කෙරෙහි උනන්දුවක් දක්වන්නේ යම් යම් අපේක්ෂාවන් ඉටු කර ගන්න. ඉතින් කළමනාකරණය නිසා ඒ උනන්දුවක් දක්වන පාර්ශ්වයන්ගේ අපේක්ෂාවන් ඉහළ මට්ටමින් ඉටු කර දීමට හැකියාව ලැබෙනවා. ඒ විතරක් නෙමෙයි. ව්‍යාපාර කරගෙන යනකොට විවිධාකාරයේ ගැටලු වලට මුහුණ දෙන්න සිදු වෙනවා. මේ ගැටලු වලදී විවිධ තීරණ ගැනීමට සිදු වෙනවා. ඒ අනුව කළමනාකරණයක් තියෙනවා නම් එම ගැටලු වලට සාර්ථකව මුහුණ දීලා නිවැරදි තීරණ ගැනීමට හැකියාවක් ලැබෙනවා. ඒ වගේම ව්‍යාපාර සමාජ වගකීම් ඉටුවන ආකාරයට කරගෙන යාමටත් කළමනාකරණය ඊටාම වැදගත් වෙනවා. අපි කළමනාකරණය ගැන කතා කරනකොට ඕනෙම ව්‍යාපාරයක් සිදු කරන
කළමනාකරණය කර ගැනීම නෙමේ අවධානය යොමු කරන්නේ. ඔබ දන්නවා සමාජ විරෝධී, නීති විරෝධී ව්‍යාපාරක් තියෙනවා. එවැනි ව්‍යාපාර කළමනාකරණය කිරීම ගැන නෙමෙයි අපි මේ අවධානය යොමු කරන්නේ. ව්‍යාපාර වලින් ඉටු වෙන්න ඕනේ වගකීම් තියෙනවා, ආචාර ධර්ම තියෙනවා. ඒවට අනුකූලව කටයුතු කිරීමට හැකියාව ලැබෙනවා මේ කළමනාකරණය ආයතනය තුල ක්‍රියාත්මක වෙනවනම්. එසේනම් ඔබට පැහැදිලි ආයතනයකට, ව්‍යාපාරයකට කළමනාකරණය ඊටාම වැදගත් වන බව. මේ ව්‍යාපාරයකට පමණක් නෙමේ දුවේ පුතේ, අපිට සාමාන්‍ය මහ ජනතාවට, ඔබට, මට, මේ හැමෝටම කළමනාකරණය කියන එක ඊටාම වැදගත්. ඔබ නොදන්නවා වුණාට, ඔබ නොදැනුවත්වම ඔබ කළමනාකරණයත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නේ. ඒ නිසා ඔබටත් කළමනාකරණය ඊටාම වැදගත් වෙනවා. පුද්ගලයන්ටත් Tamanගේ අපේක්ෂාවන් බලාපොරොත්තු වුණ ආකාරයටම ඉටු කරගන්න කළමනාකරණය තුලින් හැකියාව ලැබෙනවා. එසේනම් ඔබගෙත් තියෙනවා යම් යම් අපේක්ෂාවන්. විභාග ඉහළින්ම සමත් වීම, ඉහළ රැකියාවකට යාම, මේ වගේ බලාපොරොත්තු තියෙනවා. මේවා ඉටු කරගන්න ඔබටත් එහෙනම් ඔබේ ජීවිතයේදී කළමනාකරණය ඊටාම් වැදගත් වෙනවා. එසේනම් මේ මාතෘකාව ඔබේ ජීවිතය සාර්ථක කර ගැනීමට ඊටාම් වැදගත් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි පුද්ගලයන්ගේ මේ ආදායම් සහ වියදම් මනා ලෙස පාලනය කරගන්න මේ කළමනාකරණ දැනුම ඔවුන්ට ඉතාම වැදගත් වෙනවා. ඒ වගේම ඔබ දන්නවා කාලය කියන්නේ සම්පතක්. මේ කාලය කළමනාකරණය කර ගැනීමත් ඉතාම වැදගත් වෙනවා. ඉතින් කළමනාකරණ දැනුම පුද්ගලයන්ට කාල කළමනාකරණය කර ගැනීම සම්බන්ධයෙන්ොත් වැදගත් වෙනවා. ඒ වගේම කාර්යක්ෂමතාවයේ වර්ධනය කරගන්නත් මේ කළමනාකරණය පුද්ගලයන්ට අවශ්‍ය වෙනවා. මේ අනුව ඔබට පැහැදිලි දරුවනේ එහෙනම් ව්‍යාපාර ආයතනයකට වගේම සාමාන්‍ය පුද්ගලයන්ටත් මේ කළමනාකරණය ඊටාම වැදගත් වන බව. ඊළඟට බලමු අපි කළමනාකරු කියන්නේ කවුද කියන එක. කළමනාකරු කියන්නේ සංවිධානයක පරමාර්ථ සහ අරමුණු ළඟා කර ගැනීම සඳහා සැලසුම්කරණය, සංවිධානකරණය, මෙහෙයවීම හා පාලනය කරනු ලබන පුද්ගලයා. ඔහු තමයි කළමනාකරණය කරන පුද්ගලයා. ඒ අනුව කළමනාකරු තමයි මේ සැලසුම්කරණය, සංවිධානකරණය, මෙහෙයවීම හා පාලනය සිදු කරන තැනැත්තා. කළමනාකරුවන් විවිධ කටයුතු වල නිරත වෙනවා. ඒ අනුව හෙන්රි මින්ස්බර්ග් හඳුන්වලා දීලා තියෙනවා කළමනාකරුවන් කටයුතු කරන ප්‍රධාන භූමිකා 3ක් සම්බන්ධයෙන්. අන්තර්පුද්ගල භූමිකාව, තොරතුරු භූමිකාව සහ තීරණ භූමිකාව. අපි මේ භූමිකා එකින් එක ඒ භූමිකාවට අයත් කාර්යයන් සහිතව, නිදසුන් සහිතව සාකච්ඡා කරමු. හෙන්රි මින්ස්බර්ග්ට අනුව ප්‍රධාන භූමිකා 3ක් සහ එයට අයත් උපභූමිකා 10ක් දක්වලා තියෙනවා. ඒ අනුව අන්තර්පුද්ගල භූමිකාව යටතේ උපභූමිකා 3ක් තියෙනවා. ආයතන ප්‍රධානියා, නායකයා සහ සබඳතා පවත්වන්නා. ආයතන ප්‍රධානියා කියන එකෙන් අදහස් කරන්නේ ඔහු තමයි ආයතනයේ සංකේතය. ඔහු නීතිමය කටයුතුවලදී, සමාජීය කටයුතුවලදී ආයතනය නියෝජනය කරමින් ප්‍රධානියා වශයෙන් කටයුතු කරනවා. නීත්‍යානුකූල ලියවිලි වලට අත්සන් කිරීම, රැස්වීම ඇමතීම, මේ ආදී දේවල් ඔහු සිදු කරනවා. නිදසුන් හැටියට අපිට ඒවා දක්වන්න පුළුවන්. ඔබගේ පාසලේ විදුහල්පතිතුමා හිතන්න. එතකොට ආයතන ප්‍රධානියා වෙන්නේ ඔහු. ඔහු තමයි උදෑසන රැස්වීම අමතන්නේ. ඒ අනුව එහෙනම් ආයතන ප්‍රධානියා වශයෙන් ඔහුගේ භූමිකාවේ කාර්යයන් රාශියක් ඉටු කරනවා. ඒ වගේම අන්තර්පුද්ගල භූමිකාව යටතේ තවත් එක් උපභූමිකාවක් තමයි නායකයා වශයෙන් කටයුතු කිරීම. නායකයෙක් කියලා කියන්නේ තමන්ගේ අනුගාමිකයින් අභිප්‍රේරණය කිරීමෙන් මේ සංවිධාන අරමුණු ඉටු කර ගැනීමට ඔවුන්ට අවශ්‍ය මඟ පෙන්වීම සිදු කරන පුද්ගලයා. එතකොට නිදසුන් වශයෙන් ගත්තොත්
ඔහු මේ අනුගාමිකයින්ගේ කටයුතු අගය කිරීම සිදු කරනවා. ඔහු මේ අනුගාමිකයින්ව අභිප්‍රේරණය කිරීමේ කටයුතු සිදු කරනවා. මේ ආදී වශයෙන් නායකයෙක් තමන්ගේ අනුගාමිකයින්ට අවශ්‍ය මඟ පෙන්වීම සිදු කරනවා. ඒක කළමනාකරුවෙකුගේ අන්තර්පුද්ගල භූමිකාව යටතේ තියෙන ඉතාම වැදගත් භූමිකාවක්. ඒ වගේම අන්තර්පුද්ගල භූමිකාව යටතේ තවත් භූමිකාවක් තමයි සබඳතා පවත්වන්න. ආයතනයක් කටයුතු කරනකොට විවිධ පාර්ශ්ව සමග කටයුතු කරන්න සිදු වෙනවා. ඒ පාර්ශවත් සමග සම්බන්ධකම් පවත්වන්නේ ආයතනයේ නියෝජනය කරමින් මේ කළමනාකරු. ඒ අනුව ගනුදෙනුකරුවන් සමග සම්බන්ධතා පවත්වන්න වෙනවා. සැපයුම්කරුවන් සමග සම්බන්ධතා පවත්වන්න වෙනවා. මේ ආකාරයට ඔහුගේ සබඳතා පැවැත්වීම සම්බන්ධයෙන් භූමිකාවකත් ඔහු කටයුතු කරනවා. දෙවනි භූමිකාව හැටියට අපි නම් කළේ තොරතුරු භූමිකාව. මෙම තොරතුරු භූමිකාව යටතේ උපභූමිකා 3ක මේ කළමනාකරු කටයුතු කරනවා. එකක් තමයි නියාමක. නියාමක යනුවෙන් අදහස් කරේ විවිධ තොරතුරු ආයතනයට සම්පාදනය කර ගැනීම. එය අභ්‍යන්තර පාර්ශ්වයෙන් වෙන්න පුළුවන්, බාහිර පරිසරයෙන් වෙන්න පුළුවන්, විවිධ මාර්ගවලින් ආයතනයට තොරතුරු සම්පාදනය කර ගැනීමේ කාර්ය තමයි නියාමක කාර්ය කියලා කියන්නේ. උදාහරණ විදියට අපි ලිඛිත මාධ්‍ය ගත්තොත් පුවත්පත් මාධ්‍යෙන් වෙන්න පුළුවන්. ඒ වගේම වාචිකව ගත්තොත් විවිධ කළමනාකරුවන් සමග සාකච්ඡා කිරීම තුළින් වෙන්න පුළුවන් ආයතනයට අවශ්‍ය තොරතුරු සම්පාදනය කර ගැනීම. මේ යටතේ දෙවැනි උපභූමිකාව වෙන්නේ තොරතුරු බෙදා හැරීම. මේ ආකාරයට සම්පාදනය කරගත් තොරතුරු අභ්‍යන්තර පාර්ශ්වවලට බෙදා හැරීම තමයි තොරතුරු බෙදා හැරීම කියන එකෙන් අදහස් කරන්නේ. නිදසුනක් විදියට ගත්තොත් කොටස් හිමියන්ගේ රැස්වීම අමතනවා. කොටස් හිමියෝ කියලා කියන්නේ සාමාන්‍ය කොටස් හිමියෝ ගත්තොත් ඔබ දන්නවා ව්‍යාපාරයේ අයිතිකරු. එතකොට ඒ ව්‍යාපාරය සම්බන්ධ තොරතුරු ඔවුන්ට රැස්වීම වලදී ලබා දෙන්න පුළුවන්. ඒ වගේම මෙම භූමිකාවේ යටතේ තුන්වෙනි උපභූමිකාව වෙන්නේ මාධ්‍ය ප්‍රකාශක. දැන් මේ ලබාගත් තොරතුරු බාහිර පාර්ශවයට දෙනවා නම් ආයතනයේ නියෝජනය කරමින් අපි කියනවා ඒක මාධ්‍ය ප්‍රකාශක කියලා. ඔබ දකිනවා ඇති රූපවාහිනිය එහෙම යම් යම් ආයතන නියෝජනය කරමින් ප්‍රකාශ ඉදිරිපත් කරනවා. ඒකේ වගකීම තියෙන්නේ පුද්ගලයාට. ඒ අනුව එහෙනම් මාධ්‍ය සාකච්ඡා පැවැත්වීම මේට නිදසුනක් විදියට ගන්න පුළුවන්. තුන්වෙනි භූමිකාව උනේ තීරණ භූමිකාව. තීරණ භූමිකාව යටතේ උපභූමිකා 4ක් තියෙනවා. ව්‍යවසායකයා බාධා පාලනය කරන්න, සම්පත් වෙන් කර දෙන්නා සහ සාකච්ඡා කරන්න. ව්‍යවසායකයා කියන එකෙන් අදහස් කරන්නේ මේ ඔබ කලින් දැනගත්ත ව්‍යාපාර පවතින ගතික පරිසරයක ඊට අනුකූලව වෙනස්කම් සිදු කිරීම, නව්‍යතා සම්පාදනය කිරීම, නව ව්‍යාපෘති ආරම්භ කිරීම ආදී කාර්යයන් වල නිරත වෙන්නේ ව්‍යවසායකෙක්. එය කළමනාකරුවෙකුගේ ඊටාම වැදගත් භූමිකාවක් වෙනවා. ඒ වගේම තමයි බාධා පාලනය කිරීම. ව්‍යාපාර කරගෙන යනකොට යම් යම් අනපේක්ෂිත තත්ත්වයන්ට මුහුණ දීමට සිදු වෙනවා. ඒ සම්බන්ධයෙන් අවශ්‍ය ක්‍රියාමාර්ග ගැනීමත් මේ කළමනාකරුවෙකුට අයත් භූමිකාවක්. උදාහරණ විදියට ගත්තොත් ආයතනවල වැඩ වර්ජන සිදු වෙනවා. සමහර වෙලාවට ගිවිසුම් කඩකිරීම සිදු වෙන්න පුළුවන්. එවැනි අවස්ථාවලදී ඒවට අවශ්‍ය ක්‍රියාමාර්ග ගැනීමත් කළමනාකරුවෙකු සතු භූමිකාවක් වෙනවා. ඒ වගේම තමයි සම්පත් වෙන් කර දෙන්න. මෙම භූමිකාවත් ඊටාම වැදගත් වෙනවා. ව්‍යාපාරයක විවිධ අංශ තියෙනවා. ඒ අංශයට අවශ්‍ය සම්පත් අවශ්‍ය ප්‍රමාණයෙන් වෙන් කරලා දීම කළමනාකරුවෙකුගේ වැදගත් භූමිකාවක් වෙනවා. කාලය කියන්නේ සම්පතක්. තමන්ගේ කාලය යටත් නිලධාරීන්ට වෙන් කරලා දෙන්න පුළුවන්. මේ විදිහේ එහෙනම් සම්පත් වෙන් කර දීමත් මේ තීරණ භූමිකාව යටතේ ඊටා වැදගත් භූමිකාවක් වෙනවා. ඊට අමතරව සාකච්ඡා කරන්න. විවිධ ගැටලුවලදී අභ්‍යන්තර වෙන්න පුළුවන්, බාහිර වෙන්න පුළුවන් මැදිහත් කරුවෙකු ලෙස කටයුතු කිරීම. ඒ වගේම වැදගත් සාකච්ඡාවලදී සංවිධානය නියෝජනය කිරීම කළමනාකරුවෙකුගේ ප්‍රධාන භූමිකාවක් යටතේ ගන්න පුළුවන්. උදාහරණ හැටියට කාර්මික සම්බන්ධතා ගොඩනැගීමේදී මේ ආකාරයට කටයුතු කිරීම දක්වන්න පුළුවන්. ඒ අනුව දරුවනේ ඔබට පැහැදිලි වෙනවා ඇති එහෙනම් කළමනාකරුවෙකු විවිධ කාර්යයන්හි නිරත වෙනවා.
ඔහු ව්‍යාපාරයේ පරමාර්ථ අරමුණු කරා රැගෙන යන්න නිරත වන කාර්යයන් රාශියක් තියෙනවා. එයට නිදසුන් සහිතව ඔබ මං හිතන්නේ මේ වෙනකොට ඒක දැනගන්න ඇති. ඔබ කාර්යයන් ඉගෙන ගත්තා වගේම කළමනාකරුවෝ ආයතනයක රාශියක් ඉන්න පුළුවන්. මේ ඉන්න කළමනාකරුවෝ ඔවුන්ට තියෙන බලතල අනුව මට්ටම් 3ක් යටතේ වර්ග කරන්න පුළුවන්. ඒ අනුව කළමනාකරන මට්ටම් 3ක් තියෙනවා. අග්‍ර කළමනාකරුවෝ, මධ්‍ය කළමනාකරුවෝ සහ පළමු පෙළ කළමනාකරුවෝ. මේ ආකාරයට කළමනාකරන මට්ටම් අපි එකින් එක මොනවද කියන එක බලමු. අග්‍ර කළමනාකරුවෝ මේ මට්ටම තමයි ඉහළම කළමනාකරන මට්ටම. මේ අග්‍ර කළමනාකරුවෝ තමයි සංවිධානයේ ගමන් මඟ තීරණය කරන්නේ. ඒ වගේම ඔවුන්ගේ වගකීම සමස්ත ආයතනයටම විහිදලා යනවා. එතකොට මේ අග්‍ර කළමනාකරුවෝ ඊට පහළින් ඉන්න මධ්‍ය කළමනාකරුවන්ගේ කටයුතු අධීක්ෂණය සිදු කරනු ලබනවා. සැලසුම් සම්බන්ධයෙන් උපක්‍රමික තීරණ ගනු ලබන්නේ මේ අග්‍ර කළමනාකරුවෝ. ඊට පහළින් ඉන්න දෙවැනි මට්ටම තමයි මධ්‍ය කළමනාකරුවෝ කියලා කියන්නේ. ව්‍යාපාරයක මේ කටයුතු පහසු කර ගැනීමට විවිධ අංශ බෙදලා තියෙනවා. මේ එක් එක් අංශය නියෝජනය කරන කළමනාකරුවෝ තමයි මේ මධ්‍ය කළමනාකරුවෝ ලෙස හඳුන්වන්නේ. ඒකට මොවුන් කරන්නේ ඇත්තටම සම්බන්ධීකරණ කාර්යයක්. ඉහළ කළමනාකරුවන් සහ පහළ කළමනාකරුවන් අතර සම්බන්ධීකරණ කාර්ය සිදු කරන කළමනාකරුවෝ වෙනවා. ඒ වගේම මොවුන් පහළින් සිටින කළමනාකරුවන්ගේ කටයුතු අධීක්ෂණය කරනවා. ඔවුන්ගේ කටයුතු සම්බන්ධයෙන් වගකීමට බැඳෙනවා. ඒ අනුව කළමනාකරන මට්ටම් වලින් පහළම ඉන්න මට්ටම තමයි පළමු පෙළ කළමනාකරුවෝ කියන්නේ. එතකොට මොවුන් ඍජුවම සම්බන්ධ වෙන්නේ කළමනාකරන නොවන සේවකයන් සමග. මේ කළමනාකරන මට්ටම් වලින් පහළ ඉන්න සේවකයෝ අපි කියනවා කළමනාකරන නොවන සේවකයෝ කියලා. මේ කළමනාකරන නොවන සේවකයන් සමග ඍජුවම සම්බන්ධ වෙන්නේ පහළම මට්ටම. අග්‍ර කළමනාකරුවන් සහ මධ්‍ය කළමනාකරුවන් සකස් කරන තීරණ සැලසුම් මේවා ක්‍රියාවට නැංවීමේ කාර්ය නිරත වෙන්නේ මේ පහළම ඉන්න කළමනාකරුවෝ. අපි බලමු මේ කළමනාකරන මට්ටම් සහ ඊට අදාළ තනතුරු කිහිපයක්. ඔබට පේනවා කළමනාකරන මට්ටම් අපි මට්ටම් 3ක් යටතේ මේ ත්‍රිකෝණයක ආකාරයෙන් දක්වලා තියෙනවා. ඉහළින්ම ඉන්නේ අග්‍ර කළමනාකරුවෝ, මැද ඉන්නේ මධ්‍ය කළමනාකරුවෝ, පහළින්ම ඉන්නේ පළමු පෙළ කළමනාකරුවෝ. මේ ආකාරයට කළමනාකරන මට්ටම් දක්වනකොට මේ ත්‍රිකෝණයක ආකාරයෙන් දැක්වීමේ යමර්ථයක් තියෙනවා. ඒකට හේතුව ඉහළින්ම ඉන්න කළමනාකරුවෝ සංඛ්‍යාත්මකව ගත්තොත් කුඩා ප්‍රමාණයක් ඉන්නේ, ටික දෙනා ඉන්නේ. ඒ වගේම පහළට යනකොට ඒ සංඛ්‍යාව වැඩි වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඉහළ සිට පහළට තමයි මේ බලතල ක්‍රමයෙන් පැවරිලා තියෙන්නේ. ඉහළම ඉන්න අයට වැඩි බලතල ප්‍රමාණයකුත් ඊට පහළට යනකොට ක්‍රමයෙන් අඩු බලතල ප්‍රමාණයකුත් තමයි ලැබිලා තියෙන්නේ. ඒ අනුව මේ අපි කළමනාකරන මට්ටම් දක්වනකොට මේ ආකාරයේ ත්‍රිකෝණයක හැඩයෙන් තමයි අපි ඒක දක්වන්නේ. ඒ අනුව ආයතනයක සාමාන්‍යයෙන් අග්‍ර කළමනාකරුවෝ වශයෙන් හඳුන්වන තනතුරු වෙන්නේ සභාපති, උපසභාපති, අධ්‍යක්ෂවරු, ප්‍රධාන විධායක වගේ තනතුරු තමයි මේ අග්‍ර කළමනාකරන මට්ටමේ තියෙන්නේ. ඒ වගේම මධ්‍ය කළමනාකරුවෝ හැටියට ඉන්නේ මම කිව්වා අංශ බෙදලා තියෙන්න පුළුවන්. ඒ අංශ නියෝජනය කරන කළමනාකරුවෝ කියලා. එසේනම් මෙහෙයුම් කළමනාකරුවෝ, මූල්‍ය කළමනාකරුවෝ, මානව සම්පත් කළමනාකරුවෝ, අලෙවි කළමනාකරුවෝ, තව ඉන්න පුළුවන් පර්යේෂණ සංවර්ධන කළමනාකරුවෝ, මේ විදිහට එක් එක් අංශයේ ප්‍රධානියෝ හැටියට කටයුතු කරන කළමනාකරුවෝ තමයි මධ්‍ය කළමනාකරුවෝ හැටියට ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම පහළම මට්ටම පළමු පෙළ කළමනාකරුවෝ. මේ යටතේ ඉන්න පුළුවන් සුපරීක්ෂකවරු, වැඩමූලිකවරු, කාර්යාල කළමනාකරුවන් වගේ තනතුරු මේ යටතේ තියෙන්න පුළුවන්. ඒකට මේ පළමු පෙළ කළමනාකරුවන්ගේ පහළ ඉන්නේ කළමනාකරන නොවන සේවකයෝ.
ඔබට දැන් පැහැදිලි ඇති එහෙනම් විවිධ කළමනාකරන මට්ටම් සහ ඊට අදාළ තනතුරු සම්බන්ධයෙන්. මේ කළමනාකරන මට්ටම් වගේම කළමනාකරුවන් සතු විය යුතු කුසලතා සම්බන්ධයෙන්ොත් රොබර්ට් එල් කර්ට්ස් විසින් කුසලතා වර්ග 3ක් සම්බන්ධයෙන් අදහසක් ඉදිරිපත් කළා තියෙනවා. මේ විවිධ මට්ටම් වල ඉන්න කළමනාකරුවන් සතු විය යුතු වුන් ප්‍රගුණ කළ යුතු කුසලතා 3ක්. සංකල්පනාත්මක කුසලතා, අපි ඒකට මනෝභාවාත්මක කුසලතා කියලා කියනවා. මානව කුසලතා, එසේත් නැත්නම් අන්තර්පුද්ගල කුසලතා කියලා කියනවා. ඒ වගේම තාක්ෂණික කුසලතා. ඒ මට්ටම අනුව මේ කියන කුසලතා අඩු වැඩි වශයෙන් තිබීම සම්බන්ධයෙන් රොබර්ට් එල් කර්ට්ස් විසින් මතයක් ඉදිරිපත් කළා තියෙනවා. අපි බලමු මොනවද මේ සංකල්පනාත්මක කුසලතා කියලා කියන්නේ කියලා. යම් යම් සංකීර්ණ අවස්ථා තුලදී තීරණ ගැනීමට සිදු වෙනවා. තියෙන නව අදහස් විශ්ලේෂණය කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ වගේම දූරදර්ශීව හිතන්න පුළුවන් වෙන්න. උපක්‍රමික තීරණ ගැනීමේ හැකියාව තියෙන්න ඕනේ. ඒ අනුව සංකල්පනාත්මක කුසලතා කියන්නේ මේ උපක්‍රමික මට්ටමේ කළමනාකරුවන්ට වැඩිපුරම තිබිය යුතු කුසලතාවක් වෙනවා. ඒ වගේම අනිකුත් මට්ටම් වලටත් යම් යම් ප්‍රමාණයකින් අඩු වැඩි වශයෙන් තිබීම වැදගත් වෙනවා. ඒ වගේම මානව කුසලතා කියන එකත් ඊටාම් වැදගත් කුසලතාවක්. කළමනාකරුවෝ කටයුතු කරන්නේ මිනිසුන් සමග, අනුගාමිකයන් සමග. මානව කුසලතා කියලා කියන්නේ එම පිරිස අවබෝධ කරගන්නත්, ඔවුන් සමග සහයෝගයෙන් වැඩ කිරීමටත් සහ ඔවුන්ට තමන්ගේ කාර්ය කරවා ගැනීමටත්, ඒ වගේම ඔවුන්ට මානසිකව සැලකීමටත් තියෙන හැකියාව. මේ ඊටාම වැදගත් වන කුසලතාවක්. මිනිසුන් සමග කටයුතු කිරීමේදී, මිනිසුන් ලවා වැඩ කරවා ගැනීමේදී මේ කුසලතාව ඊටාම වැදගත් වෙනවා. ඒ වගේම තමයි තාක්ෂණික කුසලතාව. තාක්ෂණික කුසලතාව කියලා කියන්නේ යම් විශේෂිත විශේෂේත්‍රයකට අදාළව ඒ අදාළ කාර්ය කිරීමට තියෙන හැකියාව තාක්ෂණික කුසලතාව ලෙස හඳුන්වනවා. කළමනාකරුවන්ට මේ කාර්ය කිරීම සම්බන්ධයෙන්ුත් දැනුම තිබීම අත්‍යවශ්‍ය වෙනවා. අපි ඊළඟට බලමු දරුවනේ, දැන් අපි කතා කරා කළමනාකරන මට්ටම් 3ක් සම්බන්ධයෙන්. ඒ වගේම කළමනාකරුවෝ සතු විය යුතු කුසලතා 3ක් සම්බන්ධයෙන්ුත් සාකච්ඡා කළා. මේ මට්ටම් සහ කුසලතා අතර සම්බන්ධතාවක් තියෙනවා. කළමනාකරන මට්ටම් 3 ගත්තොත් අග්‍ර, මධ්‍ය සහ පළමු පෙළ. කුසලතා වර්ග 3 සංකල්පනාත්මක කුසලතා සහ මානව කුසලතා, තාක්ෂණික කුසලතා. ඔබට පින්තූරේ පේනවා අග්‍ර කළමනාකරුවන් සංකල්පනාත්මක කුසලතා සම්බන්ධයෙන් ගත්තොත් වැඩිපුරම අවශ්‍ය වෙනවා. මධ්‍ය කළමනාකරුවන්ට අවශ්‍ය වෙන්නේ ඊට වඩා අඩු ප්‍රමාණයක්. පළමු පෙළ කළමනාකරුවන්ට ඊටත් වඩා අඩු ප්‍රමාණයක් තමයි අවශ්‍ය වෙන්නේ. ඊට අමතරව තාක්ෂණික කුසලතා ගත්තොත් වැඩිපුරම අවශ්‍ය වෙන්නේ පළමු පෙළ කළමනාකරුවන්ට. ඔවුන් තමයි මේ සැලසුම් ක්‍රියාත්මක කිරීමේ කාර්ය කරන්නේ. එහෙනම් කාර්ය කිරීමේ හැකියාව වැඩිපුරම අවශ්‍ය වෙන්නේ එහෙනම් පළමු පෙළ කළමනාකරුවන්ට. මධ්‍ය කළමනාකරුවන්ට ඊට වඩා අඩුවෙන්, අග්‍ර කළමනාකරුවන්ට ඊටත් වඩා අඩුවෙන් තිබීම තමයි අවශ්‍ය වෙන්නේ. නමුත් මානව කුසලතාව බලන්න. මානව කුසලතාව අග්‍ර, මධ්‍ය, පළමු පෙළ මෙම සෑම කළමනාකරන මට්ටමකටම එකසේ වැදගත් වෙනවා. මොකද මේ සියලු දෙනාම මිනිසුන් සමග වැඩ කරන්නේ, මිනිසුන් ලවා වැඩ කරවගන්නේ. ඒ නිසා මේ මානව කුසලතාව මෙම මට්ටම් 3ටම එකසේ වැදගත් වෙනවා. ඉතින් මේ විදිහට අදහසක් විදිහට මෙම කුසලතා මේ ආකාරයට විවිධ මට්ටම් අනුව අඩු වැඩි වශයෙන් අවශ්‍ය බව ඔබට එහෙනම් පැහැදිලි වෙන්න ඇති. හොඳයි දරුවනේ. කළමනාකරණය කියන්නේ ක්‍රියාවලියක්. අපි අර අර්ථකථනවලදී සහ නිර්වචනවලදී ඒ කළමනාකරණය කියන්නේ ක්‍රියාවලියක් කියන එක ඉගෙන ගත්තා. සාමාන්‍යයෙන් ක්‍රියාවලිය කියන වචනේ අර්ථය තමයි එකිනෙකට සම්බන්ධ ක්‍රියාකාරකම් සමූහයක එකතුවක්. නැත්නම් කාර්ය සමූහයක එකතුවක්. කාර්යයට අපි ශ්‍රිතය කියන වචනේත් පාවිච්චි කරනවා.
ඒ අනුව කළමනාකරන ක්‍රියාවලියත් මූලික කළමනාකරන කාර්ය නැත්නම් ශ්‍රිත 4කින් සමන්විත වෙනවා. සැලසුම්කරණය, සංවිධානකරණය, මෙහෙයවීම සහ පාලනය. මේ මූලික කළමනාකරන ශ්‍රිත 4න් යුත් ක්‍රියාවලියට අපි කියනවා කළමනාකරණය කියලා. අපිට මේ කළමනාකරන ක්‍රියාවලියේ කාර්යයන් මේ සටහනක් ඇසුරින් පැහැදිලි කරගන්න පුළුවන්. ව්‍යාපාරයක සිදුවන ප්‍රධාන කටයුතු දෙකක් සම්බන්ධයෙන් ඔබ 12 ශ්‍රේණියේ ඉගෙන ගත්තා. මිනිස් අවශ්‍යතා හා වමනා ඉටු කිරීම සම්බන්ධයෙන් සහ සම්පත් වලට අගය එකතු කිරීම සම්බන්ධයෙන් මේ කටයුතු දෙක තමයි ඕනෙම ව්‍යාපාරයකින් සිදු වෙන්නේ. ඒ අනුව භාණ්ඩ නිෂ්පාදන ව්‍යාපාර වෙන්න පුළුවන්, සේවා නිෂ්පාදන ව්‍යාපාරවල වෙන්න පුළුවන් යෙදවුම් නිමවුම් ක්‍රියාවලියක් සිදු වෙනවා. මෙම යෙදවුම් නිමවුම් ක්‍රියාවලියේදී යෙදවුම් ලෙස සම්පත් පාවිච්චි කරනවා. මේ සම්පත් වල ස්වභාවය තමයි සම්පත් සීමිතයි. එම නිසා සම්පත් කාර්යක්ෂමව පාවිච්චි කිරීම තමයි අපි කාර්යක්ෂමතාවය ලෙස හැඳින්වුවේ. එසේනම් සම්පත් කාර්යක්ෂමව පාවිච්චි කිරීමට කළමනාකරණය අවශ්‍ය වෙනවා. ඒ හරහා ආයතනයට ඵලදායීතාව අත්කරගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි සම්පත් කාර්යක්ෂමව භාවිත කිරීමෙන් අරමුණු සඵලදායීව ඉටු කරගන්න පුළුවන්. අරමුණු සහ පරමාර්ථ සඵලදායීව ඉටු කර ගැනීමට පුළුවන් කළමනාකරණය නිසා. මේ විදිහට හිඟ සම්පත් වලින් අරමුණු හා පරමාර්ථ සඵලදායීව ඉටු කරගන්නේ කොහොමද කියන එක තමයි එහෙනම් කළමනාකරණය කියලා කියන්නේ. ඒ කළමනාකරණයේදී ප්‍රධාන කාර්යයන් 4ක් සිදු වෙනවා. සැලසුම්කරණය, සංවිධානකරණය, මෙහෙයවීම සහ පාලනය. එසේනම් ව්‍යාපාරයක මේ සිදුවන යෙදවුම් නිමවුම් ක්‍රියාවලිය කළමනාකරණය කර ගැනීමේ ක්‍රියාවලිය තමයි අපි කළමනාකරන ක්‍රියාවලිය කියලා අදහස් කරන්නේ. ඒ වගේම තමයි මේ කළමනාකරන කාර්යයන් අතර අපි වෙන්වෙන් වශයෙන් කතා කරත් මේවා අතර අන්තර් සම්බන්ධතාවයක් තියෙනවා. ඒ සම්බන්ධතාවය ඔබට සටහනෙනුත් පැහැදිලිව දකින්න පුළුවන්. කළමනාකරණයේදී වැදගත්ම භූමිකාවක් තමයි මේ තීරණ ගැනීම කියලා කියන්නේ. ඒ අනුව තීරණ ගැනීමේ ක්‍රියාවලිය සම්බන්ධිනුත් අපි කළමනාකරණයේදී දැන ගැනීම වැදගත් වෙනවා. එසේනම් තීරණ ගැනීම කියලා කියන්නේ කිසියම් නිශ්චිත ගැටලුවක් විසඳීම සඳහා ගත යුතු විකල්ප විසඳුම් ක්‍රියාමාර්ග හඳුනා ගැනීමත් ඒ අතරින් සුදුසු විකල්පය තෝරා ගැනීමත් ඇතුළත් වන ක්‍රියාවලියක් වෙනවා. අපි බලමු මේ තීරණ ගැනීම කියන්නේ ක්‍රියාවලියක් නිසා මේ තීරණ ගැනීමේ ක්‍රියාවලියට අයත් පියවර මොනවද කියන එක. මුලින්ම කරන්න ඕනේ ගැටලුව පැහැදිලිව හඳුනා ගැනීම. ගැටලුව කියන එකෙන් අදහස් කරන්නේ පවතින තත්වයක් අපේක්ෂිත තත්වයක් අතර පවතින යම් වෙනසක්. එසේනම් ගැටලුවකට විසඳුමක් ලබා දීමට නම් ගැටලුව පැහැදිලිව හඳුනා ගන්න ඕනේ. මේ හඳුනාගත් ගැටලුව ඊළඟට විශ්ලේෂණය කරන්න ඕනේ. තවත් ගැඹුරින් සලකා බැලීම සිදු කරන්න ඕනේ. එසේ විශ්ලේෂණය කළාට පසුව ගැටලුවට විසඳුම් කීපයක් එන්න පුළුවන්. විසඳුම් ලෙස කීපයක්ම සොයා ගන්න පුළුවන්. ඒවට අපි කියනවා විකල්ප විසඳුම් කියලා. මේ අතරින් සුදුසුම විකල්පය තෝරා ගන්න නම් මේ විකල්ප එකින් එක ඇගීමට ලක් කරන්න ඕනේ. එක එක විකල්පයේ වාසි අවාසි සංසන්දනාත්මකව බලන්න ඕනේ. ඒක තමයි අපි කියන්නේ විකල්ප ඇගීම කියලා. මේ විකල්ප ඇගීමට ලක් කරාට පස්සේ තීරණය කරන්න පුළුවන් මේකෙන් හොඳම විකල්පය මොකක්ද කියලා. ඒ අනුව එහෙනම් තෝරාගන්න මේ විකල්ප අතරින් හොඳම විකල්පය. ඒ වගේම තීරණ ගැනීමට මේ හොඳම විකල්පය සඳහා සැලැස්මක් සකස් කරන්න ඕනේ. කළමනාකරණයේදී සියලු දේවල් කරන්නේ සැලසුමට අනුව. ඒ අනුව සැලැස්ම සකස් කළා සැලැස්ම ක්‍රියාවට නංවනවා. නැත්නම් මේ විකල්පය ගැටලුව සඳහා සැලැස්මට අනුව ක්‍රියාත්මක කිරීම. ඒ විතරක් නෙමේ ඊළඟට ඇගීම සහ ප්‍රතිපෝෂණ කාර්ය සිදු කරන්න ඕනේ.
මේ දුන්න විසඳුම සුදුසුද? ඒ වගේම ඒ විසඳුමෙන් ඒ ගැටලුවට විසඳුමක් ලැබුණාද කියලා පසු විපරම් කිරීමකුත් සිදු කිරීම අවශ්‍ය වෙනවා. එසේ විසඳුමක් නොලැබුණා නම් වෙනත් විකල්පයක් කෙරෙහි යොමු වෙන්න පුළුවන්. ඒ අනුව කළමනාකරණයේදී කළමනාකරුවන්ට විවිධ අවස්ථාවලදී මේ ආකාරයට තීරණ ගැනීමට සිදුවන අවස්ථා තියෙනවා. ඒ නිසා තීරණ ගැනීම කියන එක කළමනාකරණයේදී ඊටාම වැදගත් වන ක්‍රියාවලියක් වෙනවා. හොඳයි දරුවනේ, අපි කළමනාකරණය පිළිබඳ මූලික කාර්යයන් සංකල්ප ටික සාකච්ඡා කරා. ඊළඟට අපි බලමු මේ කළමනාකරන ශ්‍රිත නැත්නම් කාර්යයන් යටතේ එකින් එක සරලව හඳුනා ගන්න. මූලිකම පළවෙනිම කළමනාකරන කාර්ය තමයි සැලසුම්කරණය කියලා කියන්නේ. සැලසුම්කරණය කියලා කියන්නේ මුලින්ම සිදුවිය යුතු කළමනාකරණයේදී කාර්ය. සැලසුම්කරණය සම්බන්ධයෙන් ඉදිරිපත් වෙලා තියෙන නිර්වචන තියෙනවා. අපි මොනවද කියලා බලමු. ආයතනයක පරමාර්ථ ස්ථාපිත කිරීමත් ඒවා ළඟා කර ගැනීමට යෝග්‍ය කටයුතු සකස් කිරීමත් සැලසුම්කරණය ලෙස හැඳින්වේ. ජේම්ස් ඒෆ් ස්ටෝනර්, ෆ්‍රීමන් සහ ගිල්බර්ට් සැලසුම්කරණය සම්බන්ධයෙන් ඉදිරිපත් කරලා තියෙන නිර්වචනය. ඊළඟට ආයතනයක පරමාර්ථ හා අරමුණු තීරණය කිරීමත් ඒවා ළඟා කර ගැනීමට සූදානම් වීමත් සැලසුම්කරණය ලෙස හැඳින්වේ. ඒ අනුව එහෙනම් පරමාර්ථ ස්ථාපිත කරගෙන ඒවට යන්නේ කොහොමද කියන එක තීරණය කිරීම තමයි සැලසුම්කරණය කියලා කියන්නේ. එසේනම් සැලසුම්කරණය තමයි කළමනාකරණයේදී මුලින්ම සිදුවිය යුතු කාර්ය වන්නේ. සැලසුම්කරණයට අනුව තමයි අනිකුත් කාර්යයන් සිදු වෙන්නේ. සැලසුම්කරණය කියලා කියන්නේ ක්‍රියාවලියක්. මෙම ක්‍රියාවලියේ පියවරවල් කිහිපයක් තියෙනවා. අපි බලමු මොනවද පියවරවල් කියලා. පරමාර්ථ ස්ථාපිත කිරීම. පරමාර්ථයක් නැතුව කළමනාකරණයක් නැහැ. එහෙනම් මුලින්ම කරන්න ඕනේ පරමාර්ථ ස්ථාපිත කර ගැනීම. ඊළඟ පියවර වන්නේ මේ පරමාර්ථ කලා ළඟා වෙන්න අරමුණු හා උපාය මාර්ග හඳුනා ගන්න ඕනේ. ඒ වගේම පරිසර විශ්ලේෂණය. ඔබ දන්නවා ඔබ 12 ශ්‍රේණියේදී ඉගෙන ගත්තා පරිසර විශ්ලේෂණය, අභ්‍යන්තර පරිසරය සහ බාහිර පරිසරය විශ්ලේෂණය කිරීම තුළින් ශක්තියින්, දුර්වලතා, අවස්ථා, තර්ජන මේවා හඳුනා ගන්න පුළුවන්. ස්වොට් විශ්ලේෂණය කියලා ඔබ කලින් ඉගෙනගෙන තියෙනවා. ඒ අනුව පරිසර විශ්ලේෂණය කරාම මේ ශක්තියින්, දුර්වලතා, අවස්ථා, තර්ජන හඳුනා ගන්න පුළුවන්. ඊළඟට තියෙන සම්පත් සම්බන්ධයෙන් විශ්ලේෂණය කරන්න පුළුවන්. අවශ්‍ය සම්පත්, අවශ්‍ය ප්‍රමාණයෙන්, ගුණත්වයෙන් මේ සම්බන්ධයෙන් තීරණය කරන්න පුළුවන්. මේ ආකාරයට තීරණය කරාට පසුව හඳුනා ගන්න පුළුවන් කාර්ය සාධන පරාසය. ඇත්ත වශයෙන්ම අපට කරන්න තියෙන සීමාව මොකක්ද කියන එක හඳුනා ගන්න පුළුවන්. ඒ වගේම මේ ගත්ත උපක්‍රමික තීරණ ක්‍රියාත්මක කරන්න ඊළඟ කාර්යය වන්නේ සැලැස්මක් සකස් කරන්න ඕනේ. එහෙනම් සැලසුම් කරන ක්‍රියාවලියේ ප්‍රතිඵලය තමයි සැලැස්ම වෙන්නේ. ඊට පස්සේ සැලැස්මට අනුව උපාය මාර්ග ක්‍රියාත්මක කිරීම සිදු කරන්න පුළුවන්. මේ සැලසුම් කරන ක්‍රියාවලියේ කොතෙක් දුරට සාර්ථකද කියන එක මැන බැලීම සිදු කරන්න අවශ්‍ය වෙනවා. ඒ අනුව මේ විදිහේ ප්‍රධාන ක්‍රියාකාරකම් කිහිපයකින් සමන්විත ක්‍රියාවලියක් තමයි සැලසුම්කරණය කියලා කියන්නේ. මේ විදිහේ සැලැස්මක් සකස් කරනකොට අනුගමනය කරන්න ඕනි මූලධර්ම කිහිපයකුත් තියෙනවා. සැලැස්මක් සකස් වෙන්න ඕනේ පැහැදිලිව නිශ්චය කරගත් පරමාර්ථ හා අරමුණු මත. මොකද අපි පරමාර්ථ අරමුණු ඉටු කරගන්නනේ සැලැස්ම සකස් කරන. එහෙනම් ඒ මත පදනම් වෙන්න ඕනේ. ඒ වගේම නිශ්චිත කාල සීමාවක් සඳහා තමයි සැලැස්මක් සකස් කරන්නේ. ඒ වගේම මේ හදාගන්න සැලැස්ම ප්‍රායෝගිකව ක්‍රියාත්මක කරන්නත් පුළුවන් වෙන්න ඕනේ. සැලසුම් සකස් කරාට වැඩක් නැහැ ඒව ක්‍රියාත්මක කරන්න බැරි නම්. ඒ වගේම තමයි සැලැස්ම අවශ්‍ය පරිදි වෙනස් කරගන්න හැකියාව තියෙන්නත් ඕනේ. ඒ කියන්නේ සැලැස්ම නම්‍යශීලී වෙන්න ඕනේ. මේ සැලැස්ම සකස් කරනකොට ආයතනයක සෑම මට්ටමකම සේවකයන්ට, කළමනාකරුවන්ට තීරුම් ගත හැකි ආකාරයට වෙන්න ඕනේ. මොකද සැලැස්ම ක්‍රියාත්මක කරන්නේ ඒ පාර්ශවයන්. ඒ නිසා ඒගොල්ලන්ට මේ සැලැස්ම තීරුම් ගත හැකි ආකාරයට තියෙන්න ඕනේ. ඒ වගේම තමයි සැලසුම්කරණය තමයි අනිකුත් කළමනාකරන කාර්යයන්ට මුලින්ම කරනු ලබන කාර්ය වන.
ඒ නිසා මේ සෑම මට්ටමකම කළමනාකරුවන් මේ සඳහා සම්බන්ධ වෙන්න ඕනේ. ඔවුන්ගේ කැපවීම අවශ්‍ය වෙන්න ඕනේ. එසේ වුණොත් තමයි මේ සැලසුම් කරන ප්‍රයත්නය සාර්ථක වෙන්නේ. එසේ වුණොත් තමයි සාර්ථක සැලැස්මක් වෙන්නේ. ඒ ක්‍රියාත්මක කරලා පරමාර්ථ හා අරමුණු ළඟා කරගන්න පුළුවන් වෙන්නේ. දෙවැනි කළමනාකරණ කාර්ය තමයි සංවිධානකරණය කියලා කියන්නේ. එසේනම් සැලසුමට අනුව ඊළඟ කාර්යභාරය වන්නේ සංවිධානකරණය සිදු කිරීම. සංවිධානකරණය සම්බන්ධයෙන්ුත් ඉදිරිපත් වෙලා තියෙන නිර්වචනයක් තියෙනවා. ආයතනයක පරමාර්ථ හා අරමුණු සඵලදායීව හා කාර්යක්ෂමව මුදුන් පමුණවා ගැනීම පිණිස එම සංවිධානයේ සමාජිකයන් අතර සම්පත් බෙදා හැරීම, වැඩ බෙදා හැරීම සම්බන්ධ ක්‍රියාවලිය සංවිධානකරණයයි. ඒ අනුව පරමාර්ථ අරමුණු සඵලදායීව ඉටු කරගන්න මීළඟ කාර්ය වන්නේ සැලසුමට අනුව අවශ්‍ය සම්පත් බෙදලා දීලා බලතල බෙදලා දීලා මේ කාර්ය සිදු කිරීම. ඒ ක්‍රියාවලියට අපි කියනවා සංවිධානකරණය කියලා. සංවිධානකරණයේ පියවර කිහිපයක් තියෙනවා. මුලින්ම කරන්න ඕනේ කාර්ය හඳුනා ගැනීම. කරන්න තියෙන දේ මොකක්ද කියන එක හඳුනා ගැනීම තමයි වැදගත්ම දේ. ඒ කාර්ය ස්වභාවය අනුව අදාළ වැඩ ටික අදාළ පාර්ශ්වයන්ට හැකියාව දක්ෂතාවය අනුව බෙදලා දෙන්න පුළුවන්. මේට අපි ශ්‍රම විභජනය ලෙසත් හඳුන්වන්න පුළුවන්. ඒ අනුව මේ බෙදලා දුන්න වැඩවල සමානකම අනුව මේවා කාණ්ඩගත කිරීමේ කාර්ය ඊළඟට කරන්න පුළුවන්. ඒකට අපි කියනවා දෙපාර්තමේන්තුකරණය කියලා. එතකොට මේ දෙපාර්තමේන්තුකරණයත් විවිධ පදනම් අනුව කරන්න පුළුවන්. නිෂ්පාදන අංශ අනුව සිදු කරන්න පුළුවන්. භූගෝලීය පදනම මත කරන්න පුළුවන්. මේ විදිහේ විවිධ පදනම් තියෙනවා දෙපාර්තමේන්තුකරණය කරන්න පුළුවන්. ඒ වගේම ඊළඟ කාර්ය වන්නේ අධිකාරිය වගකීම් පැවරීම. දැන් වැඩ බෙදලා දීලා තියෙනවා. දෙපාර්තමේන්තුව ඇති කරලා තියෙනවා. ඊළඟට කරන්න ඕනේ ඔවුන්ට අවශ්‍ය අධිකාරිය නැත්නම් අපි කියනවා බලතල කියලා. ඒ කියන්නේ නීත්‍යානුකූලව ඔවුන්ට තියෙන බලය. ඒ වගේම බලතල වගේම ඒ කාර්ය කරන්න උන්ට වගකීමක් පැවරීමත් අවශ්‍ය වෙනවා. වගකීම කියන එකෙන් අදහස් කරන්නේ මේ කාර්ය කරන්න තියෙන බැඳීම ඉහළ කළමනාකරණයට. ඒ වගේම තමයි වැඩ කිරීමේ ප්‍රමිති ඇති කරන්න ඕනේ. කරන්නේ කොහොමද කියන එක තීරණය කරන්න ඕනේ. කෙසේ කළ යුතුද කියන එක. ඒ වගේම මේ කාර්ය සියල්ල තීරණය කරාට පස්සේ තමයි සම්පත් බෙදා දීම සිදු කරන්නේ. ඒ වගේම අපි මේ එක කාර්යයක් තමයි බෙදාගෙන කළේ. ඒ නිසා සමායෝජන කාර්යයක් ඊළඟට සිදු කරන්න අවශ්‍ය වෙනවා. සංවිධානකරණයේදී වැදගත්ම සංකල්පයක් තමයි සංවිධාන ව්‍යුහය කියලා කියන්නේ. ආයතනයක තනතුරු කාර්ය බලතල වගකීම් මේ බෙදී ගොස් තියෙන ආකාරය තමයි නැත්තම් සමායෝජනයේ වී ඇති ආකාරය තමයි සංවිධාන ව්‍යුහය කියලා අදහස් කරන්නේ. සංවිධාන ව්‍යුහයක් ගත්තොත් මේ සංවිධාන ව්‍යුහයකින් විවිධ දේවල් නිරූපණය කරන්න පුළුවන්. ඔබට පේනවා සංවිධාන වෙලා තියෙන මට්ටම් තුනක් යටතේ කළමනාකරුවෝ ඉන්නවා. මේ වගේ ඉහළ මධ්‍ය පහළ පෙළ මේ විදිහට කළමනාකරුවන් දූරාවලියක් තියෙන්න පුළුවන්. මේ දූරාවලියේ ඉහළ සිට පහළට තමයි අන ගලාගෙන එන්නේ. ඒ නිසා අපි ඒකට කියනවා නියෝග දීමේ දාමය කියලා. මේ ආකණ්ඩ දාමයක් විදියට ඉහළ සිට පහළට ගලාගෙන එන්න පුළුවන්. ඒ වගේම තමයි තවත් වැදගත් මූල ධර්මයක් මේ අන කිරීමේ ඒකීයතාවය කියන එක. ඒකෙන් අදහස් කරන්නේ එක් කළමනාකරුවෙකු එක් අනුගාමිකයෙකුට අන ලබා දෙනවා කියන එක. එසේත් නැත්නම් අනුගාමිකයෙක් වගකීමට බැඳෙන්නේ එක් කළමනාකරුවෙකුට. ඒ වගේම තමයි කළමනාකරුවෙකුට ඍජුවම වාර්තා කරන අනුගාමිකයන් සංඛ්‍යාවට අපි කියනවා පාලන අවකාශය කියලා. ඒක සංඛ්‍යාව අඩු නම් පටු පාලන අවකාශයක් විදියට හඳුන්වන්න පුළුවන්. සංඛ්‍යාව වැඩි නම් පුළුල් පාලන අවකාශයක් විදියට හඳුන්වන්න පුළුවන්. මේ විදිහට සංවිධාන ව්‍යුහයකින් නිරූපණය වන මූලධර්ම රාශියක් තියෙනවා. මේ සියල්ල සමායෝජනය වීම සම්බන්ධයෙන්ුත් අපිට කතා කරන්න පුළුවන්. සමායෝජනයක් මෙහින් දක්වන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ආයතනය ගත්තොත් මේ රූප සටහනේ දැක්වෙන ඉහළ කළමනාකරුගේ තියෙන බලතල පහළට ලබා දීලා තියෙනවා. අපි ඒකට කියනවා විමධ්‍යගතකරණය කියලා. බලතල මේ විදිහට බෙදාලා දෙන්නේ නැතුව
මධ්‍යගත වෙලා තියෙනවා නම් අපි ඒකට හඳුන්වනවා මධ්‍යගතකරණය කියලා. මේ විදිහට සංවිධානය වෙලා තියෙන ආකාරය විවිධ දෙපාර්තමේන්තු බෙදලා ගිහිල්ලා තියෙන ආකාරය දක්වන සටහනට අපි කියනවා සංවිධාන සටහනක් කියලා. අපිට තිරේ දිස් වෙනවා විවිධ මට්ටම් අනුව කළමනාකරුවන් සංවිධානය වෙලා තියෙන ආකාරය තමයි අපි සංවිධාන සටහනකින් දක්වන. නැත්නම් සංවිධාන ව්‍යුහය සංවිධාන සටහනක් තුලින් නිරූපණය කරන්න පුළුවන්. මේ විදිහේ සංවිධාන සටහන් සකස් වෙලා තියෙන ආකාරය අනුව වර්ග කීපයක් තියෙනවා. සිරස් සංවිධාන සටහන, තිරස් සංවිධාන සටහන සහ චක්‍රීය සංවිධාන සටහන වශයෙන්. ඊළඟට අපි සාකච්ඡා කරන්නේ තුන්වෙනි කළමනාකරණ කාර්ය තමයි මෙහෙයවීම කියලා කියන්නේ. මෙහෙයවීම කියන එකෙන් අදහස් කරන්නේ සංවිධානයේ පරමාර්ථ හා අරමුණු ළඟා කර ගැනීම වෙනුවෙන් කළමනාකරුවෝ මේ තීරණ යථාර්ථයක් බවට පත් කර ගැනීමේදී ඕන් සකස් කර සැලසුම් ක්‍රියාත්මක කරනු ලබන පුද්ගලයන්ට අවශ්‍ය සහාය මඟ පෙන්වීම ලබා දීම. මෙතනදී තමයි මේ කාර්ය කරනකොට කළමනාකරුවන් ඔවුන්ගේ මඟ පෙන්වීම මේ තමන්ගේ යටත් සේවකීන්ට නැත්නම් අනුගාමිකයින්ට ලබා දෙන්නේ. මේ මෙහෙයවීම කියන කාර්යයත් ප්‍රධාන කාර්යයන් තුනකින් සමන්විත වෙනවා. නායකත්වය, අභිප්‍රේරණය සහ sannivedanaya. නායකත්වය සම්බන්ධයෙන් ඉදිරිපත් වෙලා තියෙන නිර්වචන දෙකක් අපි බලමු. සංවිධානයක පුද්ගලයන්ගේ හෝ කණ්ඩායමක චර්යාව කෙරෙහි බලපෑම් ඇති කිරීමේ හැකියාව නායකත්වයයි. ඇල්බර්ට් ඇන් කේඩෝන්ගේ නිර්වචනය. වගේම තවත් නිර්වචනයක් තියෙනවා. කණ්ඩායම් සමාජිකයන්ගේ රැකියාවලට සම්බන්ධ කටයුතු වලට මඟ පෙන්වීම සහ බලපෑම් කිරීමේ ක්‍රියාවලිය නායකත්වයයි. ජේම්ස් ඒ ස්ටෝනර්, ෆ්‍රීමන් සහ ගිල්බර්ට් ඉදිරිපත් කළා තියෙන නිර්වචනය. මේ අනුව පැහැදිලි වෙනවා තමන්ගේ කණ්ඩායමේ සමාජිකයන්ගේ රැකියාවට අදාළ කටයුතු වලට බලපෑම් කිරීම තමයි අපි නායකත්වයේ ලෙස හඳුන්වන්නේ. මේ නායකත්වයේ ගත්තොත් නායකයෝ කටයුතු කරන ආකාරය අනුව සහ නායකයන්ගේ චර්යාත්මක රටාව අනුව විවිධ නායකත්ව ශෛලීන් දකින්න පුළුවන්. නායකයා කටයුතු කරන ආකාරය අනුව ඒකාධිපති නායකයා, ප්‍රජාතන්ත්‍රවාදී නායකයා සහ නිර්බාධවාදී නායකයා වශයෙන් වර්ග තුනක් බෙදන්න පුළුවන්. ඒ වගේම නායකයාගේ චර්යාත්මක රටාව අනුව ගත්තොත් කාර්ය අභිමුඛ නායකත්වය සහ සේවක අභිමුඛ නායකත්වය වශයෙන් වර්ග දෙකක් යටතේ බෙදන්න පුළුවන්. මේ ඒකාධිපති නායකයෙක් කියලා කියන්නේ තමන්ගේ අනුගාමිකයන්ගේ අදහස් සැලකිල්ලට නොගෙන තමන්ගේ තීරණම ක්‍රියාත්මක කරන නායකයෙක්. ඒ වගේම තමයි ප්‍රජාතන්ත්‍රවාදී නායකයෙක් කියන්නේ ඊට වඩා වෙනස් තමන්ගේ අනුගාමිකයන්ගේ අදහසුත් සැලකිල්ලට අරගෙන තමයි ඔහු නිතරම කටයුතු කරන්නේ. ඒ වගේම නිර්බාධවාදී නායකයෙක් කියන එකෙන් අදහස් කරන්නේ කාර්ය පවරලා තියෙනවා තමන්ගේ අනුගාමිකයින්ට, ඔවුන්ට නිදහස දීලා තියෙනවා පැවරූ කාර්ය ඉටු කිරීම සඳහා. ඔහු අවශ්‍ය මඟ පෙන්වීම පමණයි සිදු කිරීම කරන්නේ. ඒ වගේම චර්යාත්මක රටාව අනුව ගත්තොත් කාර්ය අභිමුඛ නායකත්වය සහ සේවක අභිමුඛ නායකත්වය කියලා වර්ග දෙකක් තියෙනවා. කාර්ය අභිමුඛ නායකත්වයේදී අවධානය යොමු කරන්නේ සේවකීන් සම්බන්ධයෙන් නෙමෙයි, ඔවුන්ට පවරපු කාර්ය සම්බන්ධයෙන්. කෙසේ හෝ කාර්ය ඉටු කරවා ගැනීම කෙරෙහි අවධානය යොමු කරන නායකත්වය තමයි කාර්ය අභිමුඛ නායකත්වය වෙන්නේ. ඒ වගේම තමයි සේවක අභිමුඛ නායකත්වය. සේවක අභිමුඛ නායකත්වයේදී කාර්යයට වඩා සේවකයන්ගේ නිදහස, සේවකින් පාලනය කිරීමට වඩා ඔවුන්ට නිදහස ලබා දීලා ඔවුන්ව අභිප්‍රේරණය කිරීමෙන් කාර්ය ඉටු කරවා ගැනීම සම්බන්ධයෙන් තමයි අවධානය යොමු කරන්නේ. මේ අනුව එක් නායකයන් කටයුතු කරන ආකාරය අනුව විවිධ නායකත්ව ශෛලීන් තියෙනවා. සමහර වෙලාවට මේ හැම එකකටම වඩා ඒ අවස්ථාවට අනුව කටයුතු කරන අවස්ථානුකූල නායකත්ව ශෛලිය කියලත් අපිට හඳුන්වන්න පුළුවන් නායකත්ව ශෛලියක් තියෙනවා. ඊළඟට අභිප්‍රේරණය. අභිප්‍රේරණය යනුවෙන් අදහස් කරන්නේ නිශ්චිත ඉලක්ක ළඟා කර ගැනීම සඳහා සේවකීන් උද්දීපනය කිරීමේ ක්‍රියාවලිය. මේ කළමනාකරණයේදී සේවකයන් මෙහෙයවීමේදී ඊටාම වැදගත් වන කාර්යයක් වෙනවා. මේ සඳහා ආයතන විවිධ අභිප්‍රේරණ ක්‍රම පාවිච්චි කරනවා.
ඒවා මූල්‍යමය අභිප්‍රේරණ ක්‍රම සහ මූල්‍යමය නොවන අභිප්‍රේරණ ක්‍රම වශයෙන් වර්ග දෙකක් තියෙනවා. මූල්‍යමය අභිප්‍රේරණ ක්‍රම වලට උදාහරණ වශයෙන් ගත්තොත් විවිධ ආකර්ෂණීය වැටුප් ක්‍රම තීරණය කරන්න පුළුවන්. ඒ වගේම ප්‍රසාද දීමනා, ණය ලබා දීම්, ආයතනයේ නිෂ්පාදිත සහන මිලට ලබා දීම් මේ වගේ මූල්‍යමය අභිප්‍රේරණ ක්‍රම රාශියක් ආයතන පාවිච්චි කරනවා. ඊට අමතරව මූල්‍යමය නොවන අභිප්‍රේරණ ක්‍රම විදියට සේවකීන් පුහුණු කිරීම, ඔවුන්ට උසස් වීම් ලබා දීම, සෞඛ්‍ය පහසුකම්, නිවාස පහසුකම්, නිල ඇඳුම්, සමහර වෙලාවට ආහාර ලබා දීම, ඒ වගේ දේවල් ඊට ඒ පමණක් නෙවෙයි විනෝද චාරිකා රැගෙන යනවා, ක්‍රීඩා පහසුකම් ලබා දෙනවා, ඒ වගේම සේවකීන් නැගීමට සම්මාන ලබා දෙනවා. මේ විදිහේ මූල්‍යමය නොවන අභිප්‍රේරණ ක්‍රමත් රාශියක් පාවිච්චි කරනවා. ඒ වගේම sannivedana මෙහෙයවීමේදී ඊටාම වැදගත් වෙනවා මේ කළමනාකරුව කටයුතු කරන මිනිසුන් සමග. ඒ නිසා ඔවුන් සමග අදහස් වමාරු කර ගැනීම තමයි අපි sannivedana කියලා කියන්නේ. කළමනාකරණයේදී sannivedana ගත්තොත් ප්‍රධාන වශයෙන් සිරස් sannivedana සහ තිරස් sannivedana වශයෙන් වර්ග දෙකක් තියෙනවා. සිරස් sannivedana කියලා කියන්නේ ඉහළ සිට පහළට තොරතුරු ගලා ඒම, ඒ වගේම පහළ සිට ඉහළට ගලා ඒමත් සිරස් sannivedana ලෙස හඳුන්වන්න පුළුවන්. මේ ආකාරයට ඉහළ මට්ටම් සහ පහළ මට්ටම් අතරත් සමාන මට්ටම් අතරත් sannivedana විවිධ ආකාරයෙන් සිදු වෙනවා. එය සම්බන්ධීකරණ කාර්යයේදී ඉතාම වැදගත් වෙන කාර්යයක් වෙනවා. අපි කළමනාකරණයේ අවසාන කාර්ය වෙන්නේ කළමනාකරණ පාලනය. මෙහිදී අදහස් කරන්නේ මේ සැලසුම් කරපු ආකාරයට මේ සත්‍ය වශයෙන් සිදුවෙන දේ සිදුවෙනවද කියලා බැලීමත්, එසේ නොවේ නම් ඒ සඳහා වෙනස් වීම වලට හේතු හොයාගෙන ඒවා නිවැරදි කිරීමට අවශ්‍ය ක්‍රියාමාර්ග ගැනීමත්. ඒ නිසා කළමනාකරණයේදී පාලනය කියන කාර්යය ඊටාම වැදගත් වෙනවා. මේ කළමනාකරණ ක්‍රියාවලියේ ඕනෙම අවස්ථාවකදී මේ පාලනය කියන කාර්යය සිදු කරන්න පුළුවන්. මේ පාලන කාර්යයත් පියවර 4කින් සමන්විත වෙනවා. ප්‍රමිති ස්ථාපිත කිරීම, කාර්යඵල මැනීම, විචලන හඳුනා ගැනීම සහ අවශ්‍ය ප්‍රතිකර්මීය ක්‍රියාමාර්ග ගැනීම. ඔබට මේ සටහන බලන්න. පාලන ක්‍රියාවලියේ මේ පියවර ඇතුළත් සටහනින් ඔබට මේ පිළිබඳ තවත් අවබෝධ ලබා ගන්න පුළුවන්. මුලින්ම කරන්න ඕනේ ප්‍රමිති ස්ථාපිත කරන එක. ඒ ප්‍රමිති පාවිච්චි කළා ඊට පස්සේ අපිට පුළුවන් කාර්යඵල මනින්න. කාර්යඵල ප්‍රමිති සමග සැසඳෙනවා නම් කිසිවක් කරන්න දෙයක් නැහැ. ඒ කියන්නේ පාලන ක්‍රියාවලිය සිදු වෙනවා, සැලසුමට අනුව කාර්ය සිදු වෙනවා. එතනින් එහාට යන්න සිදු වෙන්නේ මේ කාර්යඵල ප්‍රමිති සමග සැසඳෙන්නේ නැත්නම්. ඊට පස්සේ නම් මේ වෙනසට හේතු හොයලා බලලා අවශ්‍ය ප්‍රතිකර්මීය ක්‍රියාමාර්ග ගැනීම අවශ්‍ය වෙනවා. මේ පාලනය සඳහා පාවිච්චි කරන ශිල්ප ක්‍රම කිහිපයක් තියෙනවා. එකක් තමයි වැළැක්වීම මගින්, එහෙමත් නැත්නම් ඉදිරි පෝෂණ පාලනය කියනවා. ඊළඟට සහගාමී පාලනය කියනවා, නැත්නම් ක්‍රියාවලි පාලනය කියනවා. ඒ වගේම නිවැරදි කිරීම නැත්නම් පසු පෝෂණ පාලනය කියලා කියනවා. අපි බලමු මොනවද මේ පාලන ශිල්ප ක්‍රම කියලා. වැළැක්වීම මගින් සිදු කරන පාලනය කියන එකෙන් අදහස් කරන්නේ යම් කිසි අහිතකර දෙයක් සිදු නොවීමට වග බලා ගැනීම. ඒ සඳහා සේවකීන් පුහුණු කරලා තියාගන්න පුළුවන්, යන්ත්‍ර සූත්‍ර නිසි පරිදි නඩත්තු කරන්න පුළුවන්. මේ විදිහේ ඉදිරියේදී ඇතිවන අහිතකර ප්‍රතිඵල වළක්වා ගැනීම තමයි එහෙනම් ඉදිරි පෝෂණ පාලනය කියලා කියන්නේ. දෙවැනි එක තමයි සහගාමී පාලනය නැත්නම් ක්‍රියාවලි පාලනය. ආයතනයේ මේ කාර්ය කරන අතරතුරේදීම විචලන ඇති නොවෙන්නේ නැත්නම් විචලන සිදුවෙන ඒවා වළක්වා ගැනීමට ගන්න ක්‍රියාමාර්ග අපි කියනවා සහගාමී පාලනය කියලා. තොග පාලනය, තත්ත්ව පාලනය වැනි ක්‍රම මගින් මේ කාර්ය සිදු කරගන්න පුළුවන්. ඒ වගේම තමයි තුන්වෙනි කාර්යය වෙන්නේ නිවැරදි කිරීම නැත්නම් පසුපෝෂණ පාලනය. සිදු වුණාට පසුව එය නිවැරදි කර ගැනීම තමයි මේ පසුපෝෂණ පාලනයෙන් අදහස් කරන්නේ. අපේක්ෂිත කාර්ය සාධනයයි මේ සත්‍ය කාර්ය සාධනය අතර වෙනසක් වුණාට පස්සේ එය නිවැරදි කර ගැනීමට අවශ්‍ය කටයුතු කරනවා. එසේනම් දරුවනේ අද දවසේ ඔබ මෙම නිපුණතාවය යටතේ කළමනාකරණය යටතේ මූලික කාර්යයන් සහ මේ යටතේ සංකල්ප රාශියක් අදාළව ඉගෙන ගත්තා. ඒ නිසා මම හිතනවා ඔබට අද දවසේ මේ ගත කාලයෙන් යම් ප්‍රයෝජනයක් ලැබෙන්නේ නැති කියලා. එසේනම් දරුවනේ
මේ දැනුම තව තවත් තහවුරු කරගන්න මේ සම්බන්ධ ලියවුණ පොතපත සහ පසුගිය ප්‍රශ්න පත්‍ර සම්බන්ධයෙන් අවධානය යොමු කරන්න. එසේනම් දරුවනේ ඔබ සැමට ආයුබෝවන්.